ගහක් කපනකොට උන් එතන. ලී ටිකක් ඉරනකොට උන් එතන. කොහොමද කොහොමද මේවා දැනගන්නේ? කතා කරලා බලන්න. බල වාහනේ ගන්න. ඔව් කට් කට් කට්. මරුවා. ඒ කියන්නේ විජේ වගේ බැරි. මූ අරුග්ගරේ අරලියම. ආ. අරලිය මල්ලෙක් කියලා මේ. අරලිය මල් නේද අයියේ? ගීත ගීත එන්නේ. ඔව්. අන්තිමට විජේ වගේ බැරිද විජේ වගේ? මං ඔඩිෂන් ගොඩක් ගියාම ඒ වගේ දේවල් වල කරලා පෙන්නනවා. උම්මෝ උම්මෝ මේ මොනවා විජේ වගේ බැරිද? මරලා දාන්නේ. නෑ ගීතාව. ගීතාව. ගීතාවනේ අර මල්ලා මරලා දාන්නේ. ඊට පස්සේ යන්න යන්න. ඒ ෆිල්ම් එක නේද අයියා අන්තිමට පාන්දර කෝච්චිය හැප්පෙන්නේ. කවුද? පාන්දර කෝච්චිය යන්නේ නේද? නෑ මම ඔය ට්‍රේලර් බලපුවා ෆිල්ම්ස් බලලා නෑ. ෆිල්ම් බලලා නැද්ද? ඒකේ සක්විති වෙන ගොඩක් ඒ ෆිල්ම් එක පටන් ගන්නෙ අන්තිම කෑල්ල පෙන්නලා තමයි මුල ඉඳන් යන්නේ. අන්තිමට.